Oh man. Nasty. My legacy gonna live it low. මට අන්දර ඉසිනේ කැවිලෝ මధుර කොඩි පුටුවේ අවඩෝ shit somebody call the below. Shut the fuck up pussy දානේ බොරු බිසි අපිටම නේද? වෙල නෑ හරි වරදනේ මොලේ කොයිද මුගේ දෙලි කියලා නේද? මං සරල රතර මලන යන්නේ මං ස්කූටරේ. ගීත කියලා නම තියෙන හින්දා සංගීතට ආදරේ. දැන් මට වැඩ නෑ ස්විච් එක බල්බ් එක නෑ හෝල්ඩරේ. ඇඳුම් ගලවන්න බේබි මූඩ් ඔන් එකයි පාක් එකේ මම පාක් කරේ. කල ජීවිත දූවිලි පසල පාර මට පැටලේ දවස ජාති මං ගාන මගේ ලෝකෙ පියනේ මට නොකි කියන්නේ. උඹ හිතුවට පොඩියට මගේ උත ලොකුනේ චාලේ මං තමයි තාලේ යාළුවනේ මේ හැදුවේ ළමයි. බැරි වුණේ දනේ උඹ නමයි. ඔව් ඩෝ මං ලංකාවේ තාම මේ ගෙටෝ රස මල සුවඳ හමයි. නතර කරගන්න බැරි දුමයි දුමයි දුමයි. ඩුබායි අයියලා වෙකේෂන් මගේ සින්දු හැදුනේ මං ගැනයි. උඹ උජු දෝදාදී. මොකද්ද අර බෝම්බ සීන් එක? උඹ උජු දෝදාදී මම Quickie vegan version for everybody. මං වීදුරු වෙලා බං පළුදු හැම තැනම වෙලා බං අඳුරු. අපි අතින්ද දේවල් නෑ සොඳුරු හැම තැනම තිබුණේ ගැටලු. හරිත් පොරවන් ඉන්නේ හැම බැටලු. මාව නවත්තන්න ගහන්නේ වැටලු. මං ගලවන් එන්නේ බං කඩුළු. අවුවට පිච්චිලාම හැම බං තලෙලු. අපි දන්න බවන්නම් සීතලේ වුණත් ගිනි ගන්නම්. ඉවසන්න ඕන තැන ඉවසලා මම බැරිම තැනත් ඉවසන්නම්. ඒක විදියම යන රටාව. උඹ දන්නේ නෑ තාම මේ සතාව. උඹේ මොට්ට කඩුවේ කටාන තලෙ දෙකට එන්නේ මං කඩාන. පුරුදු නෑ මට රඟ පාලා මාළුව නෑ උනේ විහිං කට දාලා මගේ දියුණුව දකිද්දි ගමේ ඇන්ටිලා නම් පුපුරන සට සට ගාලා පුරුදු පාර බ වට කාලම මේ මගේ අඩි තාලම උඩට ආවේ මං තට්ටු ගාලම හැදුනේ නෑ අපි බන අහලා නම් වෙලාවට නසි ගෙදර ගැව්වේ නෑ රෝන්ද. මේ පුපුරන්නේ මధు හංගලා තියාපු බෝම්බ. මගේ කොන්ද කෙලින් නිසා යන වශ මට තෝල්ක. මම හස්ති ශෛලපුරේ සෙල්ලමට බැස සෝල්ජර්. K. Nasty. My legacy gonna live it low. මට අන්දර ඉසිනේ කැවිලෝ මధుර කොඩි පුටුවේ අවඩෝ shit somebody call the below. Shut the fuck up pussy දානේ බොරු බිසි අපිටම නේද? වෙල නෑ හරි වරදනේ මොලේ කොයිද මුගේ දෙලි කියලා නේද? මං සරල රතර මලන යන්නේ මං ස්කූටරේ. ගීත කියලා නම තියෙන හින්දා සංගීතට ආදරේ. දැන් මට වැඩ නෑ ස්විච් එක බල්බ් එක නෑ හෝල්ඩරේ. ඇඳුම් ගලවන්න බේබි මූඩ් ඔන් එකයි පාක් එකේ මම පාක් කරේ. කල ජීවිත දූවිලි පසල පාර මට පැටලේ දවස ජාති මං ගාන මගේ ලෝකෙ පියනේ මට නොකි කියන්නේ. උඹ හිතුවට පොඩියට මගේ උත ලොකුනේ චාලේ මං තමයි තාලේ යාළුවනේ මේ හැදුවේ ළමයි. බැරි වුණේ දනේ උඹ නමයි. ඔව් ඩෝ මං ලංකාවේ තාම මේ ගෙටෝ රස මල සුවඳ හමයි. නතර කරගන්න බැරි දුමයි දුමයි දුමයි. ඩුබායි අයියලා වෙකේෂන් මගේ සින්දු හැදුනේ මං ගැනයි. උඹ උජු දෝදාදී. මොකද්ද අර බෝම්බ සීන් එක? උඹ උජු දෝදාදී මම. මං වීදුරු වෙලා බං පළුදු හැම තැනම වෙලා බං අඳුරු. අපි අතින්ද දේවල් නෑ සොඳුරු හැම තැනම තිබුණේ ගැටලු. හරිත් පොරවන් ඉන්නේ හැම බැටලු. මාව නවත්තන්න ගහන්නේ වැටලු. මං ගලවන් එන්නේ බං කඩුළු. අවුවට පිච්චිලාම හැම බං තලෙලු. අපි දන්න බවන්නම් සීතලේ වුණත් ගිනි ගන්නම්. ඉවසන්න ඕන තැන ඉවසලා මම බැරිම තැනත් ඉවසන්නම්. ඒක විදියම යන රටාව. උඹ දන්නේ නෑ තාම මේ සතාව. උඹේ මොට්ට කඩුවේ කටාන තලෙ දෙකට එන්නේ මං කඩාන. පුරුදු නෑ මට රඟ පාලා මාළුව නෑ උනේ විහිං කට දාලා මගේ දියුණුව දකිද්දි ගමේ ඇන්ටිලා නම් පුපුරන සට සට ගාලා පුරුදු පාර බ වට කාලම මේ මගේ අඩි තාලම උඩට ආවේ මං තට්ටු ගාලම හැදුනේ නෑ අපි බන අහලා නම් වෙලාවට නසි ගෙදර ගැව්වේ නෑ රෝන්ද. මේ පුපුරන්නේ මధు හංගලා තියාපු බෝම්බ. මගේ කොන්ද කෙලින් නිසා යන වශ මට තෝල්ක. මම හස්ති ශෛලපුරේ සෙල්ලමට බැස සෝල්ජර්. K. Nasty. My legacy gonna live it low. මට අන්දර ඉසිනේ කැවිලෝ මధుර කොඩි පුටුවේ අවඩෝ shit somebody call the below. Shut the fuck up pussy දානේ බොරු බිසි අපිටම නේද? වෙල නෑ හරි වරදනේ මොලේ කොයිද මුගේ දෙලි කියලා නේද? මං සරල රතර මලන යන්නේ මං ස්කූටරේ. ගීත කියලා නම තියෙන හින්දා සංගීතට ආදරේ. දැන් මට වැඩ නෑ ස්විච් එක බල්බ් එක නෑ හෝල්ඩරේ. ඇඳුම් ගලවන්න බේබි මූඩ් ඔන් එකයි පාක් එකේ මම පාක් කරේ. කල ජීවිත දූවිලි පසල පාර මට පැටලේ දවස ජාති මං. සමල සුවඳ හමයි නතර කරගන්න බැරි දුමයි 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 ඩුබායි අයියලා වෙකෙසන් මගේ සින්දු හැදුනේ මං ගැනයි. මොකද අර බෝම්බ සීන් එක? First blood. මං වීදුරු වෙලා බං පළුදු හැම තැනම වෙලා බං අඳුරු. අපි අතින්ද දේවල් නෑ සොඳුරු හැම තැනම තිබුණේ ගැටලු. හරිත් පොරවන් ඉන්නේ හැම බැටලු මාව නවත්තන්න ගහන්නේ වැටලු. මං ගලවන් එන්නේ බං කඩුළු අවුඩ පිච්චිලා මහම්ම බතලෙලු. අපි දන්න බවන්නම් සීතලේ වුණත් ගිනි ගන්නම්. ඉවසන්න ඕන තැන ඉවසලා මම බැරිම තැනත් ඉවසන්නම්. ඒකයි විදියම යන රටාව උඹ දන්නේ නෑ තාම මේ සතාව. උඹේ මොට්ට කඩුවේ කටාන තලෙ දෙකට එන්නේ මං කඩාන. පුරුදු නෑ මට රඟ පාලා මාළුව නෑ උනේ විහිං කට දාලා මගේ දියුණුව දකිද්දි ගමේ ඇන්ටිලා නම් පුපුරන සට සට ගාලා පුරුදු පාර බ වට ගාලම මේ මගේ අඩි තාලම උඩට ආවෙම තටු ගාලම හැදුනේ නෑ අපි බන අහලා නම් වෙලාවට නසි ගෙදර ගැව්වේ නෑ රෝන්ද. මේ පුපුරන්නේ මధు හංගලා තියාපු බෝම්බ. මගේ කොන්ද කෙලින් නිසා යන වශ මට තෝල්ක. මම හස්ති ශෛලපුරේ සෙල්ලමට බැස සෝල්ජර්. K nasty. My legacy gonna live low මට අන්දරේ ඉන්නේ කැවිලෝ මధుරේ කොඩි පුටුවේ අවඩ shit somebody call the ambulance. සද්ද පක පුසි දානේ බොරු බිසි අපිට මන් නේද වෙල නෑ හරි වරදනේ මොල්ලේ කොයිද මුගේ දෙලි කියලා නේද මං සරල රතර මලන යන්නේ මස් ස්කූටරේ ගීත කියලා නම තියෙන හින්දා සංගීතට ආදරේ දැන් මට වැඩ නෑ ස්විච් එක බල්බ් එක නෑ හෝල්ඩරේ ඇඳුම් ගලවන්න බේබි මූඩ් ඔන් එකයි පාක් එකේ මම පාක් කරේ. කල ජීවිත දූවිලි බසල පාර මට පැටලේ දවස ජාති මං ගාන මගේ ලෝකෙ පියනේ මට නොකි කියන්නේ. උඹ හිතුවට පොඩියට මගේ හුද ලොකුනේ චාලේ මං තමයි තාලේ යාළුවනේ මේ හැදුවේ ළමයි. බැරි වුණේ දානේ උණ්ඩ නමයි. ඔව් ඩෝ මං ලංකාවේ තාම මේ ගෙටෝ රස මල සුවඳ හමයි. නතර කරගන්න බැරි දුමයි දුමයි දුමයි. ඩුබායි අයියලා වෙකෙසන් මගේ සින්දු හැදුනේ මං ගැනයි. මොකද අර බෝම්බ සීන් එක? මං වීදුරු වෙලා බං පළුදු හැම තැනම වෙලා බං අඳුරු. අපි අතින්ද දේවල් නෑ සොඳුරු හැම තැනම තිබුණේ ගැටලු. හරි පොරවන් ඉන්නේ හැම බැටලු මාව නවත්තන්න ගහන්නේ වැටලු. මං ගලවන් එන්නේ බං කඩුළු අවුඩ පිච්චිලා මහම්ම බතලෙලු. අපි දන්න බවන්නම් සීතලේ වුණත් ගිනි ගන්නම්. ඉවසන්න ඕන තැන ඉවසලා මම බැරිම තැනත් ඉවසන්නම්. ඒකයි විදියම යන රටාව උඹ දන්නේ නෑ තාම මේ සතාව. උඹේ මොට්ට කඩුවේ කටාන තලෙ දෙකට එන්නේ මං කඩාන. පුරුදු නෑ මට රඟ පාලා මාළුව නෑ උනේ විහිං කට දාලා මගේ දියුණුව දකිද්දි ගමේ ඇන්ටිලා නම් පුපුරන සට සට ගාලා පුරුදු පාර බ වට ගාලම මේ මගේ අඩි තාලම උඩට ආවෙම තටු ගාලම හැදුනේ නෑ අපි බන අහලා නම් වෙලාවට නසි ගෙදර ගැව්වේ නෑ රෝන්ද. මේ පුපුරන්නේ මధు හංගලා තියාපු බෝම්බ. මගේ කොන්ද කෙලින් නිසා යන වශ මට තෝල්ක. මම හස්ති ශෛලපුරේ සෙල්ලමට බැස සෝල්ජර්. K nasty. My legacy gonna live low මට අන්දරේ ඉන්නේ කැවිලෝ මధుරේ කොඩි පුටුවේ අවඩ shit somebody call the ambulance. සද්ද පක පුසි දානේ බොරු බිසි අපිට මන් නේද වෙල නෑ හරි වරදනේ මොල්ලේ කොයිද මුගේ දෙලි කියලා නේද මං සරල රතර මලන යන්නේ මස් ස්කූටරේ ගීත කියලා නම තියෙන හින්දා සංගීතට ආදරේ දැන් මට වැඩ නෑ ස්විච් එක බල්බ් එක නෑ හෝල්ඩරේ ඇඳුම් ගලවන්න බේබි මූඩ් ඔන් එකයි පාක් එකේ මම පාක් කරේ. කල ජීවිත දූවිලි බසල පාර මට පැටලේ දවස ජාති මං ගාන මගේ ලෝකෙ පියනේ මට නොකි කියන්නේ. උඹ හිතුවට පොඩියට මගේ හුද ලොකුනේ චාලේ මං තමයි තාලේ යාළුවනේ මේ හැදුවේ ළමයි. බැරි වුණේ දානේ උණ්ඩ නමයි. ඔව් ඩෝ මං ලංකාවේ තාම මේ ගෙටෝ රස මල සුවඳ හමයි. නතර කරගන්න බැරි දුමයි දුමයි දුමයි. ඩුබායි අයියලා වෙකෙසන් මගේ සින්දු හැදුනේ මං ගැනයි. මොකද අර බෝම්බ සීන් එක? මං වීදුරු වෙලා බං පළුදු. හැම තැනම වෙලා බං අඳුරු. අපි අතින්ද දේවල් නෑ සොඳුරු. හැම තැනම තිබුණේ ගැටලු. හරිත් පොරවන් ඉන්නේ හැම බැටළු. මාව නවත්තන්න ගහන්නේ වැටලු. මං ගලවන් එන්නේ බං කඩුළු. අවුවට පිච්චිලා මහම්ම බං තලෙලු. අපි දන්නවා වන්නම් සීතලේ වුණත් ගිනි ගන්නම්. ඉවසන්න ඕන තැන ඉවසලා මම බැරිම තැනත් ඉවසන්නම්. ඒක විදියම යන රටාව. උඹ දන්නේ නෑ තාම මේ සතාව. උඹේ මොට්ට කඩුවේ කටාන තලෙ දෙකට එන්නේ මං කඩාන. පුරුදු නෑ මට රඟ පාලා. මාළුව නෑ උනේ විහිං කට දාලා මගේ දියුණුව දකිද්දි ගමේ ඇන්ටිලා නම් පුපුරන සට සට ගාලා. පුරුදු පාර බ වට කාලම මේ මගේ අඩි තාලම උඩට ආවෙම තඩු ගාලම හැදුනේ නෑ අපි බන අහලා නම්. වෙලාවට නසි ගෙදර ගැව්වේ නෑ රෝන්ද. මේ පුපුරන්නේ මధు හංගලා තියපු බෝම්බ. මගේ කොන්ද කෙලින් නිසා යන වශ මට තෝල්ක. මම හස්ති ශෛලපුරේ සෙල්ලමට බැස සෝල්ජර්. K nasty. My legacy gonna live it low. මට අන්දරේ ඉන්නේ කැවිලෝ. මధుරේ කොඩි පුටුවේ overdose. Shit, somebody call the ambulance. සද්ද ෆක පුසි දානේ බොරු බිසි අපිට මං නේද. වෙල නෑ හරි වරදනේ මොලේ කොයිද මුගේ දෙලි කියලා නේද. මං සරල රතර මලන යන්නේ මං ස්කූටරේ. ගීත කියලා නම තියෙන හින්දා සංගීතට ආදරේ. දැන් මට වැඩ නෑ ස්විච් එක බල්බ් එක නෑ හෝල්ඩරේ. ඇඳුම් ගලවන්න බේබි මූඩ් ඔන් එක පාක් එකේ මම පාක් කරේ. කල ජීවිත දූවිලි පස්සල පාර. මට පැටලේ දවස ජාති මං ගාන. මගේ ලෝකෙ පියනේ මට නොකි කියන්නේ. උඹ හිතුවට පොඩියට මගේ හුට ලොකු නේ චාලේ. මං තමයි තාලේ යාළුවනේ මේ හැදුනේ ළමයි. බැරි වුණේ දන්නේ උන්ට නමයි. ඔව් ඩෝ මං ලංකාවේ තාම මේ ගෙටෝ රස මල සුවඳ හමයි. නතර කරගන්න බැරි දුමයි දුමයි දුමයි. ඩුබායි අයියලා වෙකෙසන් මගේ සින්දු හැදුනේ මං ගැනයි. උඹ උචි දාදාදී. මොකක්ද අර බෝම්බ සීන් එකක් කියන්නේ? උඹ උචි දාදාදී මම බන. මං වීදුරු වෙලා බං පළුදු. හැම තැනම වෙලා බං අඳුරු. අපි අතින්ද දේවල් නෑ සොඳුරු. හැම තැනම තිබුණේ ගැටලු. හරිත් පොරවන් ඉන්නේ හැම බැටළු. මාව නවත්තන්න ගහන්නේ වැටලු. මං ගලවන් එන්නේ බං කඩුළු. අවුවට පිච්චිලා මහම්ම බං තලෙලු. අපි දන්නවා වන්නම් සීතලේ වුණත් ගිනි ගන්නම්. ඉවසන්න ඕන තැන ඉවසලා මම බැරිම තැනත් ඉවසන්නම්. ඒකයි විදියම යන රටාව. උඹ දන්නේ නෑ තාම මේ සතාව..